ආයිබෝවන් බයින් කැම්පස් එකේ ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන වෙලා තියෙන තවත් එක මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරන්න ඕන. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන subscribe button එක click කරන්න. click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඔයාට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් අද rise and fall method එකක් නෙවෙයි අපි කරන්නේ. reset call reset put method එකක්. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් ඔයාට වැදගත් දෙයක් තියෙනවා කියන්න. ගොඩක් කට්ටිය බයයි බයිනරි එකේ දැන් ට්‍රේඩ් කරන්න. ගොඩක් කට්ටිය ලොස් වෙච්ච කට්ටිය. බහුතරයක් ලොස් වෙච්ච කට්ටිය. ඉතින් බය වෙන්න එපා මේකේ ට්‍රේඩ් කරන්න. ඔයා එක දවසක් ලොස් වෙන්නේ නැති ප්‍රශ්නයක් නැහැ. දවස් දෙකක් ලොස් වෙන්නේ නැති ප්‍රශ්නයක් නැහැ. ලොස් වුනේ නැත්නම් ඔයාට මේක ඉස්සරහට යන්න බෑ. ඉතින් හැම ලොස් වෙන එකක්ම Tamanට පාඩමක් විදියට ගන්න. මොකද කිව්වොත් දැන් ඔයා ලොස් වෙන හින්දා තමයි මොනවා හරි දෙයක් ඉගෙන ගන්න. අපි උදාහරණයක් විදියට ගත්තොත් හිතමුකෝ මම ඩොලර් 50ක් දාලා account එක 5000ට අප් කරගන්නවා සතියේ. මම එක්සැම්පල් එකක් කියන්නම්. සතියෙන් 5000ට අප් කරගන්නවා. 5000ට අප් කරගත්තට පස්සේ අපිට හිතෙන්නේ මොනවද? ෂා මේක මරු. ඔක්කොම හොඳයි. දැන් මට ජොබ් කරන්න ඕනෙත් නැහැ මොකුත් නැහැ කියලා රස්සාවිනුත් අයින් වෙලා ට්‍රේඩින් කරන්න පටන් ගන්නවා. ඔය 5000 දවස් දෙකක් ඇති නැති වෙන්න වාට. ඉතින් එහෙම නැතුණාම ඔයාට අන්තිමට ජොබ් එකක් නැහැ මොකුත් නැහැ. හැබැයි ඔයා 5000ට ගිහිල්ලා නෙමෙයි ලොස් උනේ. ඔයා ඩොලර් 50ක් දාලා 100ක් දාලා. ඉතින් ඒ දේවල් ලොස් වෙච්ච හින්දා තමයි ඔයා තවත් මේක ගැන හොයන්නේ මේක ගැන ඉගෙන ගන්න. ඉතින් ඒ ඉගෙන ගන්න එක කවදාවත් නවත්තන්න එපා. මේක ගැන හොයන එක නවත්තන්න එපා. ඒක දිගටම කරන්න. මොකද ඔයා ලොස් වෙච්ච හින්දා තමයි මනි මැනේජ්මන්ට් එකක් හොයන්නේ. මනි මැනේජ්මන්ට් එක නැත්තම් මේක දිගටම කරගෙන යන්න බෑ. කොයිම වෙලේ හරි අපි කඩන් වැටෙනවා. ඉතින් මේක ගැන තියරිකල් දේවල් ඔයාලා හොයන්නේ ඔයා ලොස් වෙච්ච හින්දා. ප්‍රොෆිට් කරන කවුරුත් ඒවා හුඟක් වෙලාවට හොයන්නේ නැහැ. එහෙම ගිහිල්ලා එක තැනකදී හිර වෙනවා. ඉතින් එහෙම හිර වෙන්නේ නැතුව යන්න නම් ඔයාලා මේක ගැන හොයන්න දේවල් ඉගෙන ගන්න කොහොමද මේක වෙන්නේ කියලා. කොහොමද මේක කරන්න කියලා. ඉතින් බය කට්ටියට මම පොඩි දෙයක් කියන්නම්. බයිනරි කරනවා නම් ඔයාලා බයිනරි කරන්න කැමති නම් ඔයාලට එක තියරියක් ඕන වෙනවා. එක තියරියක් ඕන වෙනවා. ඉතින් ඒක තමයි වර්ණපාල තියරිය. වර්ණපාල තියරිය බයිනරි වලට ඕන. වර්ණපාල තියරිය කියන්නේ බයිනරි එකට සම්බන්ධ තියරියක් නෙවෙයි. මේක මේ වීඩියෝ එක බලන සමහර කට්ටිය අහලා ඇති. මම කියන්නම් වර්ණපාල තියරිය කියන්නේ මොකක්ද කියලා. ඉතින් ඔන්න කැම්පස් එක හිටියා වර්ණපාල කියලා මිනිස්සු. මේ වර්ණපාල කියන මිනිහයාට වුණා කැම්පස් එකේ හිටපු ගෑල් ළමෙක් එක්ක යාළු වෙන්න. ඉතින් මේ වර්ණපාලට යාළුවෝ හිටියේ නෑ. එයා තනියම තමයි මේ ගෑල් ළමයා යාළු කරගන්න try කරේ. ඉතින් මෙයා මොකද කරේ මේ වර්ණපාල කියන එක්කනා අර ගෑල් ළමයා කැම්පස් එකේ එහෙම යද්දි හැංගිලා ඒ ගෑල් ළමයට වර්ණපාල කියනවා. මේ යද්දි වර්ණපාල කියනවා. එතකොට ඕක මේ ගෑල් ළමයට නිතරම හෙන්න ගන්නවා. මේ වර්ණපාල කියන එක ගෑල් ළමයට නිතරම හෙන්න පටන් ගන්නවා. මේක ඇහෙද්දි මේ ගෑල් ළමයා කවුද මේ වර්ණපාල? ඇයි මේ කට්ටිය මට වර්ණපාල කියන්නේ? වර්ණපාල මට ගැලපෙනවා. ඔන්න වගේ දේවල් හිතන්න පටන් අරගෙන හිමීට අර වර්ණපාල කියන මනුස්සයාට ආදරය කරන්න පටන් ගන්නවා. ඉතින් මේක මේ ලව් ස්ටෝරි පැත්තෙන් ගන්න එපා. මේක අපිට ඉගෙන ගන්න දේවල් තියෙන දේ පැත්තෙන් ගන්න. ඉතින් වර්ණපාල කරේ කාගත් උදව්වක් නැතුව අර ගෑල් ළමයට ඇහෙන්න සැලසුවා වර්ණපාල කියන නම. උදයක් කරේ නැහැ. අර හැංගිලිලා ගෑල් ළමයා යන තැන වර්ණපාල කියන. ඉතින් අන්තිමට මොකද උනේ? කිසිම කෙනෙක්ගේ උදව්වක් නැතුව අර ගෑල් ළමයාව යාළු කරගත්ත මේ වර්ණපාල කියන එකනා වෙන කිසිම දෙයක් කරේ නැහැ. එයා කරේ හැංගිලා ඉඳලා වර්ණපාල කීප එක විතරයි. අන්න ඒ වගේ අපි කරන්න ඕන හැම වෙලේම අපේ හිතට කියා ගන්න ඕන අපිට මේක පුළුවන්. මට මේක පුළුවන්. මම මේක කරනවා. අන්න එහෙම හිතුවොත් ඔයාට මේක පුළුවන්. කොච්චර අමාරු දෙයක් වුණත් අපි අර අපේ මොරාල් එක හදාගත්තොත් කිසිම ප්‍රශ්නයක් නැහැ කරන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන්ම තමන් හැම වෙලේම මේක කරන්න වාඩි වෙද්දි කියන්න හිතන්න. මට මේක පුළුවන් කරන්න. මම මේක අනිවාර්යෙන් කරනවා. අද මගේ ටාගට් එක මම අනිවාර්යෙන් අචීව් කරනවා. මම අද මගේ ට්‍රේඩ් ගන්න අනිවාර්යයෙන්ම වින් කරනවා.
එහෙම කියලා වාඩි වෙන්න. ඔයා ටික දවසක් ওই විදිහට කරද්දී ඔයාගේ කොන්ෆිඩන්ස් එක ඔයා දන්නේම නැතුව හැදේ. ඔයාට මේක කරන්න පුළුවන් ඊසිලි. හින්දා මම ඔය කිව්වේ ඔයාලගේ කොන්ෆිඩන්ස් හදාගන්න පොඩි එක්සැම්පල් එකක්. ඉතින් ওই තියරිය මේ බයිනරි වලට ඇප්ලයි කරලා ඔයාලට මේක කරන්න පුළුවන්. කොන්ෆිඩන්ස් හදාගන්න පුළුවන්. බය වෙන්න එපා කොයි මොහොතකවත්. අනිත් දේ තමයි ඔයා ට්‍රේඩ් කරන්න ආව කියලා එන්ට්‍රි පොයින්ට් නැත්තම් එන්ට්‍රි පොයින්ට් හොයන්න යන්න එපා. එන්ට්‍රි පොයින්ට් එකක් එනකන් ඉන්න. මොකද කවුරුත් ඔයාගේ ඔළුවට තුවක්කුවක් තියලා කියන්නේ නැහැ දැන් ට්‍රේඩ් කරන්න කියලා. ඒ හින්දා හොඳට මතක තියාගන්න මේ අපි ට්‍රේඩ් කරන්න මේකට එන්න එපා. මේකට ඇවිල්ලා බලන් ඉන්න. බලන් ඉඳලා ඔයාට ට්‍රේඩ් කරන්න තැනක් හම්බුනොත් ට්‍රේඩ් කරන්න. නැත්තම් ඔයා ඉස්සෙල්ලාම එන්නේ මේකට ට්‍රේඩ් කරන්න බලාගෙන. ට්‍රේඩ් කරන්න බලාගෙන මේකට එන්නේ. ඊට පස්සේ එන්ට්‍රි පොයින්ට් එකක් නැහැ. පොඩි තැනක් හම්බුනත් ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න යනවා. එහෙම කරන්න එපා. හරිම තැනක් එනකන් හරිම වෙලා වෙනකන් ඉවසලා ඉන්න. කලින් එක තැනක් මිස් වුණා කියලා බය වෙන්න එපා. පසුතැවෙන්න එපා. ඉස්සරහට ඊට වඩා හොඳ තැනක් ඔයාට එයි. එන්ට්‍රි පොයින්ට්. ඉතින් මේක කරන්න හැමෝටම සුප්පත්නවා. මේක ඇත්තටම කරන්න පුළුවන්. රිස්ක් එක තියෙනවා. රිස්ක් එක මැනේජ් කරගන්න එක තමයි මේකේ ඉස්සරහට යන්නේ. ඉතින් රිස්ක් එක මැනේජ් කරගන්න සෙල්ෆ් කොන්ෆිඩන්ස් එකක් ගන්න. මේ වැඩේ ලස්සනට කරන්න මනි මැනේජ්මන්ට් එකක් පාවිච්චි කරන්න. ඒ දේවල් එක්ක ගමන යන්න. ඉතින් ඔයාලා හැමෝටම මේක කරන හැමෝටම good luck කියනවා. අපි යන් ස්ට්‍රැටජි එකට. මුලින්ම මෙතනින් මාකට් එක සිලෙක්ට් කරගන්න ඕන. මම මාකට් එක සිලෙක්ට් කරගන්නේ හුඟක් කට්ටිය අහනවා මේ කියන මාකට් එකෙම කරන්න ඕනද කියලා. එහෙම නැත්නම් හොඳ මාකට් මොනවද තියෙන්නේ කියලා කරන්න. ඉතින් ගොඩක් හොඳයි volatility 75 index එක මිනිත් ට්‍රේඩින් වලට. මුලින්ම බලන්න volatility 75 index එක මේ තියෙන ඉන්ඩිකේටර්ස් දාලා ඔයාට එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න තරක් තියෙනවද කියලා. එහෙම නැත්නම් volatility 100 එක දාගන්න. එහෙම නැත්නම් volatility 10 එක දාගන්න. ඔය මාකට් තුන ගොඩක් හොඳයි මිනිත් වලට. වැඩිම හොඳම එක volatility 75 index එක. ඉතින් මම මාකට් එක volatility 75 index දාගන්නවා. මෙතඩ් එක reset call reset put method එක. duration එක මේක 5 minute trade එකක් තමයි දාන්නේ. ඉතින් ඔයා මෙතනින් tick කියන එක ක්ලික් කරලා මිනිත් වලට දාගෙන 5 minute දාගන්න. stake එක මම ඩොලර් 5ක් දාගන්නවා. හරි. ඔන්න ඉතින් අපි settings ටික හදාගෙන ඉවරයි. ඊළඟට අපි යන්නේ අපේ strategy එක බලන්න. ඉතින් මේකෙදි අපි minute trade එකක් දාන හින්දා අපි මෙතන පහලින් තියෙන chart එක නෙමෙයි බලන්නේ. අපේ සුපුරුදු පරිදි resources වල තියෙන trading view කියන platform එක තමයි බලන්නේ. ඉතින් trading view එක ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ වගේ ලස්සන chart එකක් පේනවා. ඉතින් අපි දන්නවා මෙතන තියෙන්නේ 25 index එකේ 24 hours candlestick chart එක. ඉතින් දැන් මේක හුඟක් කට්ටියට පුරුදුයි. අලුත් දෙයක් නෙවෙයි. මගේ channel එකේ ඉන්න හුඟක් කට්ටියට මේක දැන් මොකද්ද කියලා දන්නවා. ඉතින් අපි මාකට් එක වෙනස් කරගමු. මෙන්න මෙතන R25 කියන තැන ඔයා ටයිප් කරන්න 75 කියලා. ඊට පස්සේ මෙහෙම තියෙන එක ඔයාට මුකුත් පෙන්වන්නේ නැති වෙයි. synthetic indices කියන එක ක්ලික් කරලා volatility 75 index එක දාගන්න. ඊට පස්සේ මේ 24H කියන එක ක්ලික් කරලා 1 minute වලට දාගන්න ඕනේ. හරි. ඔන්න දැන් තියෙන අපේ 1 minute candlestick chart එක. ඉතින් මේක ගොඩක් simple method එකක්. ඕනෙක් කෙනෙකුට ටක් ගාලා අල්ලගන්න පුළුවන් ක්‍රමයක්. දැන් අපි හදාගත්ත අපේ 1 minute chart එක volatility 75 index එකේ. ඊළඟට අපි මේකට indicator එකක් add කරගන්නවා. මෙන්න මෙතන තියෙන indicator කියන එක click කරලා මෙතන search bar එකේ වා type කරන්න TRUE කියලා. true කියලා type කරන්න. එතකොට true strength indicator කියලා indicator එකක් එනවා. මේ true කියලා type කරපුවාම මුලින්ම එන indicator එක. ඉතින් මේක වා click කරන්න. click කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට මෙතනින් පහලින් ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ ඉන්ඩිකේටර් එකේ settings ටිකක් වෙනස් කරගන්න ඕන. අපි මෙන්න මෙතනින් ඇවිල්ලා settings icon එක click කරන්න. ඔන්න. settings icon එක click කරලා ඔයාට පුළුවන් මෙන්න මේ දේවල් වල මේ style වලට ඇවිල්ලා මේ වගේ size එක චුට්ටක් වැඩි කරන්න. ඔයාලට පේනවා ඇති ඉන්ඩිකේටර් එකේ line වල size එක වැඩි වෙනවා. ඊළඟට මෙන්න මේ 0 කියන එක click කරන්න. 0 කියන එක ක්ලික් කරලා මේකේ කලර් එක කළු පාටට දාගන්න. black කලර් එකට දාගත්තා. දාගෙන මේකේ size එක චුට්ටක් වැඩි කරගන්න.
වැඩි කරලා ඒක ඉස්සරහින්ම තියෙනවා මෙන්න මේ කඩේරි වගේ එකක්. ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මේ ලයින් කියන එකට දෙන්න. ඔන්න හරි. ඊට පස්සේ ඕකේ කරන්න. හරි. දැන් ඔයාලට පේනවා අපේ true strength indicator එක මෙතෙන් ඇඩ් වෙලා තියෙනවා. ඒ වගේම voltage 75 එකේ 1 minute candlestick chart එකත් මෙතෙන් ඇඩ් වෙලා තියෙනවා. හරි. දැන් අපි යමු strategy එකට. ඉතින් ඔයාලට පේනවා මේ true strength indicator එකේ නිල් පාටයි රතු පාටයි ලයින් දෙකක් යනවා. ඒ වගේම මෙන්න මේ වගේ එක ඉරක් යනවා තනි කෙලින් කළු පාටින්. හරි. බලමු මොකක්ද මෙතන වෙන්නේ කියලා. හරි. ඔයාට පේනවා ඇති මෙතන රතු පාට ලයින් එකක් යනවා. මෙතන රතු පාට ලයින් එකක් යනවා මේ. මෙන්න මේ රතු පාට ලයින් එක මෙන්න මේ වගේ ක්‍රොස් එකකදී මෙන්න මේ වගේ ක්‍රොස් එකකදී රතු පාට ලයින් එක උඩට එනවා කියන්නේ මාකට් එක යන්නේ මොන ට්‍රෙන්ඩ් එකක්ද? ඔන්න. මාකට් එක යන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. මෙන්න මේ රතු පාට ලයින් එක ක්‍රොස් එකකදී උඩට එනවා නම්. ඔයාලට මතක ඇති අපේ vortex එකේ ඊට වඩා පොඩ්ඩක් වෙනස්. හැබැයි vortex එකේ රතු පාට ලයින් එක එනවා නම් මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ වගේ නිල් පාට ලයින් එක. නිල් පාට ලයින් එක උඩට එනවා නම් මාකට් එක මොකක්ද යන්නේ? මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් යන්නේ. ඔයාට පේනද මෙන්න මෙතන නිල් පාට ලයින් එක උඩට ඇවිල්ලා තියෙනවා. මෙතන ඉඳන් මාකට් එක අප් වෙලා තියෙනවා. මම ඔයාට vertical line එකක් ඇදලා පෙන්නන්නම්. මම ඔයාට vertical line එකක් ඇදලා පෙන්නන්නම් කොහොමද මේක හරියටම හොයාගන්නේ කියලා. හරි. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් මම line එකක් ඇද ගන්නවා. මෙන්න මෙතන තියෙන tool එක ඔයා මෙතනින් ගිහිල්ලා vertical line කියන එකට යන්න. ගිහිල්ලා මෙන්න මේ වගේ මෙන්න මේ crossing එකකදී මම ඔයාලට ඇදලා පෙන්නන්නම්. ඔන්න. හරි. ඔයාලට පේනවා මේ රතු පාට මෙන්න මෙතන crossing එකක් යනවා. ඒ crossing එක ගිහිල්ලා මොකක්ද දෙන්නේ? රතු පාට line එක උඩට එනවා. මේ රතු පාට line එක උඩට එනවා කියන මාකට් එක මොකක්ද වෙලා තියෙන්නේ? මාකට් එක ඩවුන් වෙලා තියෙන්නේ. ඊළඟට මෙන්න මෙතන බලන්න. මෙතන බලන්න. නිල් පාට line එක උඩට ඇවිල්ලා තියෙනවා. මාකට් එක මොකද වෙලා තියෙන්නේ? මාකට් එක අප් එකකට ගිහිලා තියෙනවා. මේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක අප් එකක් තමයි ගිහිලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලා දන්නවා මෙන්න මේ ලයින් දෙකෙන් මොකද්ද වෙන්නේ කියලා. කොහොමද අයිඩෙන්ටිෆයි කරගන්නේ කියලා මෙන්න මේ ලයින් දෙක පාවිච්චි කරලා. හරි. ওই ලයින් දෙක විතරක් අපිට තිබ්බට මදි. අපිට මෙන්න මේ තියෙන කළු පාට ලයින් එක. මෙන්න මේ කළු පාට ලයින් එකත් අපිට ගොඩක් වැදගත් වෙනවා. මොකද ඒක වැදගත් වෙන්නේ අපි ලොස් වෙන ඒවා ෆිල්ටර් කරගන්න. ඒ කියන්නේ අපිට මේක විතරක් දැනගෙන ඔයාලට ට්‍රේඩ් දාන්න පුළුවන්. හැබැයි මේක දාගෙන යද්දි සමහර තැන්වල ඔයාලා ලොස් වෙයි. ඉතින් ඒ ලොස් වෙන එක අවම කරගන්න තමයි අපි මෙන්න මේ කළු පාට ලයින් එකෙන් කියවෙන්නේ මොකද්ද කියන එක දැනගන්නම ඕන. හරි. ඔයාලට පේනවා මෙන්න මේක. මෙන්න මේ තියෙන කළු පාට ලයින් එක. මම මේවා දෙක අයින් කරන්නම්. ඔයාලට පේනවා මෙන්න මේ කළු පාට ලයින් එක. නේ? මෙන්න මේ කළු පාට ලයින් එක තමයි අපි නිකන් ට්‍රෙන්ඩ් එක බලන්නේ. අපි මේවට දාගන්නවනේ EMA දාගන්නවනේ 100 EMA දාගන්නවා 50 EMA දාගන්නවා. අන්නේ EMA එකක් දැම්මා වගේ තමයි මෙන්න මේ කළු පාට ලයින් එක. මෙන්න මේ කළු පාට ලයින් එකෙන් මෙන්න මේ කළු පාට ලයින් එකෙන් ඉහලින් මෙන්න මේ නිලුයි රතුයි ලයින් දෙක ගමන් කරනවා නම් මෙන්න මේ වගේ තැනකදී මෙන්න මේ වගේ තැනකදී මාකට් එක යන්නේ අප් ට්‍රෙන්ඩ් එකක්. මාකට් එක යන්නේ අප් ට්‍රෙන්ඩ් එක තමයි මාකට් එක ගමන් කරන්නේ. ඒ කියන්නේ අපි අප් ට්‍රෙන්ඩ් එක යනවා නම් lower trade එහෙම නැත්නම් put trade දාන්නේ නැහැ. අපි දාන්නේ call trade විතරයි. එහෙම නැත්නම් higher trade විතරයි අපි දාන්නේ. එතකොට මෙන්න මේ වගේ කළු පාට ලයින් එකේ කළු පාට ලයින් එකෙන් පහලින් මෙන්න මේ වගේ ලයින් දෙක ගමන් කරනවා නම්
මොකක්ද කියන්නේ? ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා අපි අයිඩෙන්ටිෆයි කරගන්නවා. ඒ කියන්නේ මාකට් එක දැන් යන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක. මම හිතන්නේ මේක ඔයාලට තේරෙන්නේ නැති. මෙන්න මේ කළු පාට ලයින් එකෙන් උඩින් නිලුයි රතුයි ලයින් දෙක ගමන් කරනවා නම් අප් ට්‍රෙන්ඩ් එකක්. මාකට් එක ඒ වෙලාවේ තියෙන අප් ට්‍රෙන්ඩ් එක. ඒතර මේ වගේ පහලින් ගමන් කරනවා නම් මේ වෙලාවේ මාකට් එක තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක. දැන් ඒක ඔයාලට තේරෙන්නේ නැති. ඉතින් දැන් ඔයා බලන්න දැන් මේ වෙලාවේ මාකට් එක මොන ට්‍රෙන්ඩ් එකකද තියෙන්නේ? ඔන්න මේ වෙලාවේ මාකට් එක තියෙන්නේ මොන ට්‍රෙන්ඩ් එකකද? ඩවුන් ට්‍රෙන්ඩ් එක තමයි මේ වෙලාවේ මාකට් එක තියෙන්නේ. ඉතින් මම මේකේ ස්ට්‍රැටජි එක පෙන්නන්න, ඒක ට්‍රේඩ් එකක් අරන් පෙන්නන්න. මේක හරියම විදිය නෙමෙයි මේ. මේක පොඩ්ඩක් වෙනස් වෙන්න ඕනේ. මම හරියම විදියත් ඔයාලට කියන්නම්. මම දැනට ට්‍රේඩ් එකක් ගන්නම්. මම රීසෙට් කෝල් එකක් ගන්නවා. කෝල් එකක් අරගෙන අපි බලමු. මම ට්‍රේඩ් එකකුත් ගත්තා. ඔයාලට පේනවා ඇති. ලොස් පැත්තට යන්නේ. ආයෙ දැන් ප්‍රොෆිට් පැත්තට ආවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. මේක විනාඩි 5 ඉවර වෙද්දී. හරි. දැන් ඔයා දන්නවා මේකේ මාකට් එකේ අප් ට්‍රෙන්ඩ් එක අඳුර ගන්නත් දන්නවා, ඩවුන් ට්‍රෙන්ඩ් එක අඳුර ගන්නත් දන්නවා. එතකොට ඒ අප් ට්‍රෙන්ඩ් එකයි ඩවුන් ට්‍රෙන්ඩ් එකයි ඇතුලේ තියෙන ෂෝට් අප් ට්‍රෙන්ඩ් ඩවුන් ට්‍රෙන්ඩ් අඳුර ගන්න හැටි දැන් ඔයාලා දන්නවා. මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරලා. ඉතින් මම ස්ට්‍රැටජි එක කියන්නම්. ඔයාට තියෙන්නේ මෙන්න මේ වගේ ක්‍රොසින් එකකදී. මෙන්න මේ වගේ ක්‍රොසින් එකකදී උඩට එන්නේ නිල් පාට ලයින් එක නම් ඔයා දානවා රීසෙට් කෝල් එකක්. මෙන්න මේ වගේ තැනකදී මම මෙතන ට්‍රේඩ් එක ගත්තේ. ඔයාලා දකින්න ඇති. මෙන්න මෙතන මෙන්න මේ හරි ක්‍රොසින් එක වෙලා නිල් පාට ලයින් එක උඩට ආවා. නිල් පාට ලයින් එක උඩට ආවා. අන්න ඒ වෙලාවට අපි ගන්නවා කෝල් ට්‍රේඩ් එකක්. රීසෙට් කෝල් ට්‍රේඩ් එකක් ගන්නවා. ඊළඟට මෙන්න මේ වගේ තැනකදී ක්‍රොස් වෙලා රතු පාට ලයින් එක උඩට ආවා නම් ඔයා මොකද්ද ගන්නෙ? ඔයා ගන්නවා රීසෙට් පුට් එකක්. හරිද? මෙන්න මේ ක්‍රොසින් වලදී තමයි අපි අයිඩෙන්ටිෆයි කරගන්නේ එන්ට්‍රි පොයින්ට් එක. මෙන්න මේ ක්‍රොස් එකකදී රතු පාට ලයින් එක ආවා නම් උඩට අපි ගන්නවා රීසෙට් පුට් එකක්. නිල් පාට ලයින් එක උඩට එනවා නම් අපි ගන්නවා රීසෙට් කෝල් එකක්. හරි. අපි බලමු දැන් මේක එන්ට්‍රි පොයින්ට් එකක්. ඉතින් වැදගත්ම දේ මම ඔයාලට කලිනුත් කිව්වා මෙන්න මේ ට්‍රෙන්ඩ් එකේ. මෙන්න මේ ට්‍රෙන්ඩ් එකට විරුද්ධව අපි ට්‍රේඩ් ගන්නෙ නැහැ. ඉතින් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ අප් ට්‍රෙන්ඩ් එක නම් අපි ගන්න රීසෙට් කෝල් විතරයි. ට්‍රෙන්ඩ් එක තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක නම් අපි ගන්නේ රීසෙට් පුට් විතරයි. අපි බලමු අපි දාපු ට්‍රේඩ් එක. ඔව්. දාපු ට්‍රේඩ් එක යනවා උඩට පහළට බලමු මොකද වෙන්නේ කියලා. තව විනාඩි 2කමාරක් තියෙනවා. ඉතින් මේක වාට කලින් සෙල් කරන්න හැකියාවක් නැහැ. මේ ට්‍රේඩ් එක ඔයාට කලින් සෙල් කරන්න බෑ. විනාඩි 5 ඉවරනකම් ඔයාට ඉන්න වෙනවා. අපි කරන රයිස් ඇන්ඩ් ෆෝල් වගේ නෙවෙයි. මේක කලින් සෙල් කරන්න බෑ. හරි. මෙයාගේ පාඩුවේයි අපි අපේ වැඩේ බලමු. හරි. ඔන්න ස්ට්‍රැටජි එක දැන් ඔයා දන්නවා. හරියට එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න කොහොමද කියලා බලමු. අපි එන්ට්‍රි පොයින්ට් එකක් අරගෙන බලමු. හරි. ඔන්න තියෙන එක එන්ට්‍රි පොයින්ට් එකක්. ඉතින් මම ඉතින් අද ගන්නවා. මෙන්න මෙතන. ඔයාට පේනවා ඇති මාකට් එකේ තියෙන ඩවුන් ට්‍රෙන්ඩ් එක. මෙන්න මේ කළු පාට ලයින් එකෙන් පහලින් තමයි මෙන්න මේ ලයින් දෙක යන්නේ. නිලුයි රතුයි ලයින් දෙක යන්නේ මේ කළු පාට ලයින් එකට පහලින්. එහෙනම් මේ මාකට් එක පහලින් ගමන් කරන වෙලාවල් වල අපි බලන්නේ රතු පාට ලයින් එක උඩට එන තැන් විතරයි. නිල් පාට ලයින් එක උඩට එන තැන් වල අපි ට්‍රේඩ් දාන්නේ නැහැ. හොඳට මතක තියාගන්න රතු පාට ලයින් එක උඩට එන තැන් වල විතරයි අපි ට්‍රේඩ් දාන්නේ. ඔන්න එතන මෙතනින් රතු පාට ලයින් එක උඩට ආවා ක්‍රොස් එකකින් බලමු. හරි. මෙන්න බලන්න. රතු පාට ලයින් එක උඩට ආවා. මෙතනින් ඔයා ට්‍රේඩ් එකට එන්න වුණොත් මේ මෙතෙන් ඇවිල්ලා ඔයා ට්‍රේඩ් එක වින් කරනවා. පැහැදිලි නේද? මෙන්න මෙතනින් එන්ටර් වෙන්නේ.
මෙන්න මේ ලයින් එක ක්‍රොස් වෙනවත් එක්කම ක්‍රොස් වෙලා ඉස්සරහට පොඩ්ඩක් හැදෙනවත් එක්කම ඔයාලට පුළුවන් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. ඔන්න මෙතනින් ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. ඔන්න බලන්න අපි මෙන්න මෙතන බලන්න. අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. එන්ටර් වෙන්නේ නැහැ. ඔන්න බලන්න ඔයා මෙතනින් ට්‍රේඩ් එකක් දැම්මනම්. හරි මෙන්න මෙතනින් මාකට් එක උඩට යනවා කියලා තමයි අයිඩෙන්ටිෆයි වෙන්න උනාට. හැබැයි මෙතනින් ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වුණත් 1 2 3 4 5යි. මෙන්න මෙතනින් ක්ලෝස් වෙනවා. ඒ කියන්නේ මේ ට්‍රේඩ් එක ලොස් වෙනවා. ඔයා මේක දැම්මනම්. අන්න ඒ හින්දා තමයි කියන්නේ මෙන්න මේ කළු පාට ලයින් එකට පහලින් තියෙන වෙලාවවල නිල් පාට ලයින් එක උඩට ආවට ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න එපා. අනිවාර්යෙන් රතු පාට ලයින් එක එනකම්ම ඉන්න වෙනවා. හරි. අපි තව තැනක් බලමු. මෙන්න මෙතනක් තියෙන පොඩි තැනක්. හරි. මෙන්න මෙතනත් රතු පාට ලයින් එක ක්‍රොස් වෙනවා. මේ ක්‍රොසින් එකදී රතු පාට ලයින් එක උඩට එන්නේ නිල් පාට ලයින් එක පහළට එනවා කළු පාට ලයින් එකට වඩා පහළින්. මේ ක්‍රොසින් එක යන්නේ. එතකොට අපි දාන්නේ රීසෙට් පුට් එකක්. ඔයා මෙන්න මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වුණොත් 1 2 3 4 5යි. මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා. ඔයා මේකත් අනිවාර්යෙන්ම වින් කරනවා. ඉතින් ඒ වගේමයි මෙන්න මෙතනක් තියෙනවා තැනක්. මෙතනත් ක්‍රොසින් එකක් යනවා. ඔයා ට්‍රේඩ් එක දැම්මනම් අනිවාර්යෙන්ම මොකද වෙන්නේ? වින් කරනවා. මෙතන මේ එක ළඟ තියෙන තැන 1 2 3 4යි. ඔයා මේ හතරම ට්‍රේඩ් හතරක් දැම්මොත් හතරම වින් කරනවා. එතනත් එන්ට්‍රි පොයින්ට් එකක් තියෙනවා. ඒකෙච්චර ගණන් නොකිරීමු හරියට ක්‍රොස් වෙලා නැති හින්දා. හරි අපි බලමු අප් ට්‍රෙන්ඩ් එක මොකද වෙන්නේ කියලා. හරි මේ බලන්න. මෙන්න මෙතන මාකට් එක මෙන්න මේ කළු පාට ලයින් වලට උඩින් තමයි තියෙන්නේ. කළු පාට ලයින් වල උඩින් තියෙන්නේ. ඉතින් උඩින් තියෙන වෙලාවක මෙන්න මේ වගේ නිල් පාට ලයින් එක උඩට ක්‍රොස් වෙනවා. බලමු මේක 5 මිනිත් දැම්මොත් මොකද වෙන්නේ කියලා. හරි. ඔන්න. මොකද උනේ? ඔයා මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ 1 2 3 4 5යි. මෙන්න මේ කැන්ඩල් එකෙන් ඔයා ට්‍රේඩ් එක වින් කරනවා. කියන්නේ ක්ලෝස් වෙනවා. එහෙම නම් ඔයා මේකේ ප්‍රොෆිට් එක ඔයාට හම්බ වෙනවා. මම හිතන්නේ දැන් ඔයාලට තේරෙන්නේ නැති මේක කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේක ඇත්තටම ගොඩක් ලේසි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න. මේකේ වැදගත්ම දේ මතක තියාගන්න අවශ්‍යම දේ තමයි මෙන්න මේ කළු පාට ලයින් එකකින් ඉහළින්ද පහළින්ද ක්‍රොස් වෙන්න කියන එක. ඉතින් අපි බලමු ට්‍රේඩ් එක ඔන්න අපි ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. ට්‍රේඩ් එක අපි දාපු එක වින් කරා. මෙන්න මෙතනත් ඔයා බලන්න මෙන්න මේ කැන්ඩල් එකෙන් ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ 1 2 3 4 5යි. මෙතනින් ක්ලෝස් වෙන්නේ. ඉතින් ඒකත් ඔයා වින් කරලා තියෙනවා. ඉතින් මේ ස්ට්‍රැටජි එක try කරලා බලලා කලින් වගේම මට ෆීඩ්බැක් එකක් දෙන්න කොහොමද හොඳයිද නරකයිද කියලා. තවත් ඉස්සරහට මේ වගේ රිස්ක් එක අඩු ප්‍රොෆිට් එකත් වැඩි ස්ට්‍රැටජිස් අරගෙන එනවා. හරි. මම හිතනවා ඔයාලට මේ ස්ට්‍රැටජි එක තේරෙන්නේ නැති කියලා. ඉතින් මේක හොඳට කරන්න. මේක ඇත්තටම ගොඩක් ලේසි. රිස්ක් එක ගොඩක් අඩුයි. මේකෙදි රයිස් ඇන්ඩ් ෆෝල් එක දැම්මොත් ඒකේ වින් කරනවා නම් අනිවාර්යෙන් මේක කොහොමත් වින් කරනවා. ඒතකොට රයිස් ඇන්ඩ් ෆෝල් එකේ ලොස් වෙන ඒවා තියෙනවානේ. ඒ ලොස් වෙන ඒවා ගෙනුත් තව 100ට 80ක් 90ක් ලොස් වෙන ඒ වගේ මම කියන්නේ. ලොස් වෙන ඒ වගේනොත් 180ක් 90ක් වින් කරන්න chance එක මේකේ තියෙනවා. එතකොට බැලුවොත් එහෙම 190ක් තියෙනවා නම් රයිස් ඇන්ඩ් ෆෝල් එකේ ඇකියුරසි එක මේකෙදි වාට තව 10ක් ලොස් වෙනවනේ. ඒ 10 නුත් තවත් 8ක් වින් කරන්න පුළුවන් මේ මෙතඩ් එකට ගියා නම්. ඒ කියන්නේ 98ක් විතර වින් කරගන්න පුළුවන් මේ මෙතඩ් එකේ. ඉතින් try කරලා බලන්න. මේක හොඳයිද කියලා බලන්න. එහෙම වුණොත් ඔයාලා මේකට කැමති නම් තවත් මේකට ගැලපෙන ස්ට්‍රැටජිස් ටිකක් අරගෙන එන්නම්.
නිට් කරන්න කැමති කට්ටියට ඉතින් ටික් කරන්න කැමති කට්ටියත් මේකත් try කරලා බලන්න. මේකත් ගොඩක් හොඳ ස්ට්‍රැටජි එකක්. ඉතින් මේක තමයි ඔයාලට අද කියලා දෙන්න තියෙන ස්ට්‍රැටජි එක. ඉතින් බය වෙන්න එපා. හොඳට කරන්න කොන්ෆිඩන්ස් අරන් කරන්න. කොහොම හරි කරලා මේ වැඩේ උඩ දා ගන්න ඕනේ හැමෝම. මේක බලන හැමෝම. එහෙනම් ඔයාලට සුබ දවසක්.